පුංචි සමරල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන නීතුණු පාරාදීසය. ආයුබෝවන් පුතේ. අද අපිට තියෙන්නේ තේරවිලි පාඩම. තේරවිලි කිව්වම පුතාලට ගොඩක් තේරවිලි දැන් මතක් වෙනවා ඇති. අපි එක වසරේ ඉඳලා ඉහළට යනකම්ම හැම වසරකදීම තේරවිලි ඉගෙන ගන්නවා. මං හිතුවා පුතාලට වසරින් වසර වෙන වෙනම විෂය නිර්දේශයට ඇතුළත් කරලා තියෙන තේරවිලි ඉදිරිපත් කරන්න. අපි මුලින්ම බලමු මොනවද මේ තේරවිලි කියන්නේ කියලා. අද මම කියලා දෙන්නේ තේරවිලි කියන්නේ මොනවද කියලා. විවේකය ප්‍රයෝජනවත් යොදා ගැනීමටත් විනෝදය සඳහාත් ලොකු කුඩා කවුරුත් තේරවිලි භාවිතා කරනවා. තේරවිලි විනෝදය සඳහා සකස් කරගත්තක් වගේ පෙනුනට අතීතයේදී අපේ පැරණන් තේරවිලි භාවිතා කළේ ඉගෙන ගන්න දේ අකමැත්තකින් කම්මැලිකමකින් තොරව ආසාවෙන් කරන්න ඕනේ නිසා. රිද්මයානුකූලව ඇහෙන නිසා ආපහු ඒ ගැටලු විසඳන්නත් පෙළඹෙනවා. මනසින් විවිධ රූප අඳිමින් ඒවට විසඳුම් හොයනවා. තාර්කික ශක්තිය දියුණු කර ගැනීමටත් විවිධ කරුණු සසඳලා තීරණ ගන්නත් පෙළඹෙනවා. තේරවිලි ගැමියන්ගේ ස්වයං නිර්මාණ විදිහට තමයි සැලකෙන්නේ. මේ තේරවිලි භාෂා දැනුම වර්ධනය කරගන්න වගේම පරිසර දැනුම වර්ධනය කරගන්නත් උදව් වෙනවා. තේරවිලි වර්ග කිහිපයක් තියෙනවා. සරල තේරවිලි, පද පෙරලි, තුන් තේරවිලි, තේරවිලි කවි මේවත් තව කොටස් වලට බෙදෙනවා. අපි එකෙන් කිහිපයක් බලමු. ගණිත තේරවිලි. ගණිත තේරවිලි කියන්නේ ගණිතයේ විෂයට අකමැති, ගණිතයේ විෂයට දුර්වල දරුවන් වෙනුවෙන් අතීතයේදී පැරණන් උපක්‍රමශීලීව ගණිතය උගන්වන්න භාවිතා කරපු තේරවිලි. ඒ වගේම උද්භිද විද්‍යාත්මක තේරවිලි. ඒ කියන්නේ ශාඛා ආශ්‍රිතව කියවුණු තේරවිලි. සත්ව විද්‍යාත්මක තේරවිලි. සතුන් සම්බන්ධව සතුන් ගැන කියවුණ තේරවිලි තමයි මේකෙන් කියවෙන්නේ. ඛනිජ විද්‍යාත්මක තේරවිලි. ඛනිජ කියලා කියන්නේ අපි පොළොවෙන් ගන්න දේවල්. වෙද තේරවිලි. ආයුර්වේදයේදී ආයුර්වේද රහස් පිටට යන්නේ නැති වෙන විදිහට රහසේ තබා ගන්න පාවිච්චි කරපු එක් උපක්‍රමයක්. නොපිට තේරවිලි. මේකෙන් තාර්කික දැනුම වර්ධනය කරගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් එක ශ්‍රේණියේ තේරවිලි පාඩමෙන් හම්බ වෙමු. පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන මඟ කියන දේතුණු පාරාදීසය.